ස්ක්‍රිප්ට් එකේ නැති එකෙක් සෙට් වුණාම ඔහොම වෙනවා. ඈ ආ ජෙරමි මොමේ වැට වැටෙන්න දුමෙද කියන්නේ. මෙතන මූණිය වැටෙන්න කියන්නේ හරිද? ජෙරම් තෝගේ ආච්චිට කොමරි නංගි මේ මෙහෙම වැටෙනවා කියලා 2500 ගත්ත නම් වැටේ. ජෙරම් කහනවට තරදෙනවා කියලා හිතා. දන්නේ නෑ නේ දන්නේ. ඔෂ්‍යක්කු වෙනවම ආමෙන්. එච්චර නෑ නේ කියනවා මේ ගෑනුගෙනට ඒක තේරෙන්නේ නෑනේ. වැටෙන්න ගියාංකෝ.